මහත්තයා මේ බේත් ටික දෙන්නකෝ මහත්තයා ටක් ගාලා. දෙන්න. ෆෝන් එක බලන්න නැත්නම් බේත් ටික හරියට දෙන්නකෝ. ඔයා ෆෝන් එක බල බලන ඉන්නේ. කෑ ගහන්න නැතුව පොඩ්ඩක් ඉන්නවකෝ. ඉතින් බේත් දෙනවනේ. මෙතන සම්සලට ඕන ඕන විදියට දෙන්න බෑ බේත්. පොඩ්ඩක් ඉවසනවා ඉවසනවා. ලෙඩ්ඩු ඔක්කොම ඇවිල්ලා පෝලිමේ ඉන්නවා. ඔයා ෆෝන් එක බල බල ඉන්නවා. එහෙම කොහොමද මහත්තයා බේත් දෙන්නේ? ඔයගොල්ලන්ට ඕන විදියට බේත් දෙන්න බෑ. ඉන්න ඉන්න. ඔයගොල්ලෝ බේත් ගන්න ආවම පොඩ්ඩක් පෝලිමෙන් ඉන්න, හදිස්සි වෙන්න එපා. ඔයා රජයේ සේවකයෙක් නේ. හරියට බලලා බේත් ටික දෙන්නකෝ. ඔයා ෆෝන් එකේ ෆෝන් ගේම්ස් ගගා ඉන්නේ නැතුව. ඔයාලා මාර මිනිස්සුනේ. කෑ ගහන ඉතින් ඉන්නවා මිනිස්සු බේත් දෙන්නම් පොඩ්ඩක් ඉන්නවා. මේ මිනිස්සු ඔක්කොම ඉවසගෙන ඉන්නවානේ. ඔයගොල්ලන් ඉල්ලන ඉල්ලන විදියට දෙන්න බෑ බේත්. මෙන්න මේ ගන්නවා ගන්නවා කෑ ගහන්න නැතුව. මේ එනවා ගන්නවා. හරි. ගන්න ගන්න. ඔව් වීඩියෝ කරලා දාන්න ඕනේ Facebook වල. ඔයගොල්ලන් බේත් දෙන්නේ නෑ ගේම්ස් ගගා ඉන්නවා. මිනිස්සු මේ ඔයගොල්ලෝ රජයේ සේවකයෝනේ. ලෙඩ්ඩුන්ට බේත් දෙන්න ගන්න ආවම හරියට බේත් දෙන්න. ෆෝන් එකේ ගේම් ගගා ඉන්නේ නැතුව. මාර මිනිස්සු අප්පා ඔයගොල්ලෝ. මෙන්න. කෑමට පස්සේ, කෑමට පස්සේ. ඔක්කොම කෑමට පස්සේ බොන්න තියෙන්නේ ඈ.